දවසක් කියලා පිළිගන්න. ඉතින් හැමදෙනෙක්ම පහින්දු YouTube channel තවත් අලුත් වීඩියෝ එකක. ඉතින් අද වෙන්දර පුරුදු එළිය. ඉතින් අද එළිය ටිකක් නැහැ. ඇත්තටම අද ටිකක් කාමරේ ඇතුළේ තමයි වීඩියෝ කරන්නේ. රයිට්. ඉතින් ගොඩක් අය අහලා තිබ්බ දෙයක් තමයි. ඕගොල්ලෝ ගාව මේ තියෙන්නේ i3 10 gen. ඊට පස්සේ i5 8 gen, i3 8 gen. සාමාන්‍ය Intel Pentium Silver N3050 උඩ Intel UHD 610 වගේ තියෙන ලැප්ටොප් වල. ඉතින් ගොඩක්ම හල්පේ ලැප්ටොප් වල. ලැප්ටොප් එක තියෙන කට්ටිය අහලා තිබ්බ දෙයක් තමයි ලැප්ටොප් එකේ ගේම් ගහද්දී මම පේන්න සමහරක් ගේම්ස් ඕගොල්ලන්ගේ ඇත්තටම ගහද්දී ලැග් වෙනවා කියලා. ඉතින් මොකක්ද ඒකට හේතුව? සහ ඔයගොල්ලෝ ගොඩක් අය අහලා තිබ්බා මං ගාව තියෙන i3 10 gen එක ඊට පස්සේ මං ගාව තියෙන i5 11 gen එක. ඔහොම තමන්ගේ තියෙන PC වල මගේ එකේ ගන්න සමහරක් ගේම් ඒගොල්ලන්ගේ ලැග් කිව්වා. ඇයි හේතුව? මොකක්ද මේකට හේතුව? මේක කරන්නේ කොහොමද? මේකට විසඳුමක් දෙන්න කියලා කිව්වා. හරි. මම මුලින්ම කියලා දෙන්නම් මේකට බලපාන හේතුව. ඉතින් ඔයාලා පළවෙනි දේ තමයි ඔයාගේ PC එකේ BIOS. අපි කියන්නේ basic input output system BIOS එක. ඉතින් ගොඩක් කට්ටිය Windows install කරලා තියෙන්නේ i3 10 gen වෙන්න පුළුවන්, 9 gen වෙන්න පුළුවන්. නැත්නම් ළඟදී ආව Intel Pentium G එකක් වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් ඒවා මේ Windows දාලා තියෙන්නේ තාමත්තර පරණ විදිහට. ගොඩක් ලා legacy system වලින් තමයි තියෙන්නේ. ඇත්තේ මුලින්ම කියනවා සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවා අලුතෙන් එන ලැප්ටොප් වල තියෙන features සමහරක් ඒවා enable වෙන්නේ BIOS legacy දාන්න නැතුව UEFI mode එකෙන් දැම්මොත් විතරයි. ඒ කියන්නේ සමහරවල් GPU එකට උඩ detect කරගන්න UEFI වලින් දාලා දැම්මොත්. ඉතින් මේ UEFI දාලා කොහොමද Windows දාන්නේ? ඉතින් ඒක බොහොම ලේසි දෙයක් තියෙන්නේ. මන් දැන් පෙන්නන්නම් කොහොමද UEFI දාලා සාමාන්‍යයෙන් Windows එක install කරගන්න කියලා. ඉතින් ඒකට ඕගොල්ලන්ට ඕන මුලින්ම pen එකක්. right බලමු මගේ මේ සුද pen drive එකක් තියෙනවද කියලා වුණ ගන්න. මම හිතනවා හරි එකක් තියෙනවා. හරි මම නිකන් පෙන්නන ඕගොල්ලන්ට කොහොමද UEFI වලින් pen එක හදාගන්නේ. මුලින් දැනගන්නේ නේ. හරි දැන් පෙන් එක හෙව්වා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනි සීන් අපි දැන් මේක ඇවිල්ලා ඔයගොල්ලෝ යන්න ඕනි ඔයගොල්ලන්ගේ පෙන් ඩ්‍රයිව් එක මේ තියෙන ඔයගොල්ලන්ගේ පෙන් ඩ්‍රයිව්. ඉතින් පෙන් ඩ්‍රයිව් එක බූට් කරන හැටි මම කියලා දුන්න මතක ඇති ඔයගොල්ලන්ට මේ හයිරන් බූට් සීන් එක සෝරි රූෆා software එකෙන් කොහොමද පෙන් එක UEFI කරගන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලන්ගේ Windows දාන්න තැන ඉඳන් මම අද මේ වීඩියෝ කියලා දෙන ඒකින්ද මිස් කරගන්න නැතුව බලන්න. මොකද බේසික් හැමදේම කියලා දෙනවා. අන්තිමට මට හරි කරදරේ මගේ ෆෝන් එකට කෝල්ස් කරනවා ලැග් කියනවා හදලා දෙන්න කියන. ඉතින් මට හරි කරදරේ රෑ දෙකොඩ ජාමෙත් මට කෝල් කරගෙන අහනවා අරම්මන මට නිදි ගන්නත් නැහැ. හරි කමක් නැහැ. අද ඉතින් සම්පූර්ණයෙන්ම කියලා දෙන මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා. හරිද? ඊගාට රූපවාස් එක ඔන් කරගන්න. සම්පූර්ණ හදන පේනවාද කියලා පැහැද්ද වින්ඩෝ එක. මේකේ ඔයාලා මෙතනින් තෝරගන්න ඕන වෙලාවගේ Windows එක තියෙන ISO එක. සාමාන්‍යයෙන් මගේ Windows ISO ගොඩක් තියෙනවා. මම නිකන් මෙතන හොයා ගන්න නිකන් Windows 10 Pro හරි. අපි තෝරගමුකෝ Windows මෙන්න මේක හරි. මේක තෝරගත්තා. හරි. දැන් කොහොමද මේක UEFI වලට වැඩ කරන්නේ? මෙහෙම දෙයක් තියෙනවා. දැන් හිතන්නකෝ ඔයාලගේ BIOS මුලින්ම ඔයාලා මේක හදන්න කලින් තව දෙයක් තමයි මේක හැදුවට හදන්න කලින් ඔයාලගේ BIOS වලට ගිහිල්ලා බලන්න සමහරක් ලැප්ටොප් වල පුළුවන් BIOS වලට ගිහිල්ලා UEFI ද legacy කියලා තෝරලා ඔන් කරන්න. ඉතින් BIOS වලට යන්න තේරෙන්නේ නැත්නම් ගොඩක් වෙලාවට ඕගොල්ලන්ගේ ලැප්ටොප් එකේ මොඩල් නම්බර් එක ගහලා Google එකේ සර්ච් කරලා බලන්න. දැන් හිතන්නකෝ Dell කියලා ලැප් එකක් අපි Dell 3060 කියලා Dell N3060 කියන ලැප් එක සර්ච් කරලා BIOS key කියලා ගිහුවට පස්සේ keyboard එක ඔබන්න ඕනේ key එක එනවා. සාමාන්‍ය BIOS වලට යන්න පුළුවන් F2 F7 F5 F12 F11 ඔය බටන් ටික ඔබලා
4K වලින් ගේම් ගහන්න තරම් සාමාන්‍යයෙන් ලංකාවේ කොල්ලෙට් එක ගහන්න පුළුවන් උපරිම resolution තමයි 1080p තමයි ලංකාවේ ගොඩක් කට්ටිය ස්ටේබල් ගන්න 1080p 900p. හැබැයි ඔයාලා ලැප්ටොප් එකකින් ගේම් ගහනවා නම් හිතන්නකෝ දැන් ලැප්ටොප් එකේ separate graphic card separate VGA එකකුත් නැතුව Intel UHD වලින් නම් ගහන්නේ. මේක AMD වලටත් වෙන්න පුළුවන්. AMD R5 Radeon graphic තියෙන ලැප් එකකින් වුණත් ඔයාලා ගහන්නේ හිතන්නකෝ පොඩි මේ separate graphic නැහැ Nvidia logo ඒව ගහලා නැහැ. AMD RX graphic උත් මුකුත් නැහැ. ඉක්මනට බහින්න පුළුවන් නැත්නම් සමහර සේව් දීලා තියෙන දේවල් වලින්
ගේම් එක FPS කවුන්ට් එක අඩු වෙලා ගේම් එකේ ටිකක් ග්‍රැෆික් වලට අඩු වෙලා සමහර මැසේජ් වලට එන්න පුළුවන් ගේම් එක ක්ලෝස් කරන්න කියලා ඒ වගේ දේවල් වැටුණා. ඒකින්ද ගේම් එක ගහනකොට අනිවාර්යයෙන් ලැප් එක කරන්ට් එකට ගහන්න. ඊට පස්සේ මේ හයි පර්ෆෝමන්ස් කියන දෙන්න. දීලා සේව් දීලා ඊට පස්සේ ගේම් එක හැබැයි ගේම් එක ඇතුළට ගිහිල්ලා ඔකල තියෙන දේ තමයි ගේම් එක ඇතුලේ හදන settings කියන්නේ සාමාන්‍ය graphic low දාලා තමයි සාමාන්‍ය laptop වල ගේම් ගහන්න යන්න ඕනි මම මේ කියන්නේ GPU graphic card separate graphic card සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නේ GTX අපි හිතමුකෝ 1050 2GB 1654 GB RTX 3050 වගේ තියෙනවනේ මම මේ කියන්නේ සාමාන්‍ය Intel පොඩි කාඩ් තියෙන ඒවා MX 330 MX 940 වගේ අන්නේ කාඩ් වල තමයි මේ කට්ටිය ඉතින් ඔය දේවල් තියෙන එක්කෙනෙක්ට කරන්න පුළුවන් දේවල් තමයි ඕවා හරිද ඉතින් ඔය දේවල් වලින් පස්සේ මේ විදිහට හදාගත්ත පස්සේ සාමාන්‍යයෙන් ඔයාලට කාලයක් සාමාන්‍ය ගේම් එක ලැග් වෙන්නේ නැතුව ගහ ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැතුව මොකද මාත් මෙහෙම තමයි ගේම් සෙල්ලම් කරේ. ඉතින් ඕගොල්ලෝ අහලා තිබ්බ හින්දා මම ඔන්න අද වීඩියෝ සම්පූර්ණ කියලා දුන්නා කොහොමද මේ ලැප්ටොප් එක FPS කවුන්ට් එක වැඩි කරගෙන ගේම් ටික ගහන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේ ප්‍රශ්න මොනවා හරි තියෙනවා ඒවා කමෙන්ට් කරන්න. වීඩියෝ හොඳයි ලයික් කරන්න, ෂෙයා කරන්න යාළුවන්ට බලන්න. එනකම තවත් අලුත් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට සුබ දවසක්.